සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම. අදත් මම මගේ 19 වන ප්ලාන්ට් සේල් එක අරගෙන ආවා. මගෙන් පැළ මිලදී ගත්ත සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. අපි බලමු අද මොනවද ඔයාලා වෙනුවෙන් අරගෙන ඇවිල්ලා තියෙන පැළ කියලා. අංක එකට තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක. ඒක 800යි. මේකේ පැළ දෙකක් තියෙනවා. අංක දෙක 400යි. අංක තුනට තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක. ඒක 650යි. ඒකෙත් පැළ දෙකක් තියෙනවා. අංක හතරට තියෙන මේ ඇග්ලෝනිමා එක. ඒක 650යි. ඒකෙත් පැළ දෙකක් තියෙනවා. තව පොඩි පැළයකුත් එනවා. අංක පහ 500යි. මේකේ පැළ තුනක් තියෙනවා. අංක හය 300යි. අංක හත 350යි. අංක අටට තියෙන මේ ඇග්ලෝනිමා එක, ඒකෙත් පැළ දෙකක් තියෙනවා. ඒක 300යි. අංක නවයට තියෙන මේ ඇග්ලෝනිමා තුන, ඒකේ මේක පැළයක් 250යි. අංක දහයනුත් තියෙන්නේ ඇග්ලෝනිමා. මේ ඕනම පොට් එකක් 150යි. අංක 11ට තියෙන මේ පිලෝ එක, ඒක 250යි. අංක 12ට තියෙන්නේ මේ පිලෝ එක මූන් ලයිට් 500යි. අංක 13 600යි. අංක 14 රුපියල් 1000යි. සනාඩෝ ග්‍රීන්. අංක 15 තියෙන මේ කැලඩියම් එක, ඒක 250යි. ඒකෙත් පැළ හතරක් විතර තියෙනවා. අංක 16 තියෙන මේ ලස්සන කැලතියා එක, ඒකේ පොට් දෙකක් තියෙනවා. එකක් 600යි. අංක 17 මේ කැලතියා එක, ඒක 300යි. අංක 18 තියෙන මේ කැලතියා එක, ඒක 250යි. අංක 19 තියෙන මේ කැලතියා එක, ඒක 250යි. අංක 20ටත් තියෙන කැලතියා එකක්, මේක අලුත් වර්ගයක්, ඒක 500යි. අංක 21 300යි. අංක 22 තියෙන මේ කැලතියා එක, ඒක 200යි. අංක 23 300යි.. 24 250යි. ඒකෙත් පැල දෙකක් තියෙනවා. අංක 25 250යි. අංක 26 150යි. අංක 24 තියෙන මේ බ්‍රොමිලියා එක, ඒක 250යි. අංක 28 තියෙන මේ සැන්සෙවේරියා එක, ඒක 300යි. ඒකෙත් පැල දෙකක් තියෙනවා. අංක 29 තියෙන්නේ මේ පෝතෝස් වර්ග දෙක. ඒක එක පොට් එකක් 200යි. අංක 23 300යි. ඉතින් ඔයාලටත් මේ පැළ මිලදී ගැනීමට අවශ්‍ය නම් මගේ WhatsApp අංකයට පැළේ අංකයත් සමග මැසේජ් එකක් දාන්න. ස්තුතියි.